Hello everyone. අද ප්‍රශ්නේ hair replacement. hair replacement කියන්නේ මොකක්ද? ඒක hair transplant නෙවෙයි. hair transplant කියන්නේ වැවෙන කෙස් විශේෂයෙන් අපි කරන්නේ තුර්කියේ Sapphire තාක්ෂණය. ඒක තමයි අධික ඝනකමට ස්වභාවිකම කෙස් කලමක් වැවෙන කෙස් කලමක් ගන්න පුළුවන් ක්‍රමය. නවතම ක්‍රමය. දැන් hair replacement කියන්නේ ඔළුවට අලවන එකක්. දැන් ඒක ලංකාවේ සැලොන් කිහිපයක කරනවා. ඒකෙන් කරන්නේ අර උඩ ප්‍රදේශයේ කෙසක් නම් ඒක බූගාලා ගම් එකක් දාලා අලවනවා. දැන් ඔය ගම් එක ඇත්තටම ටිකක් හානි කරයි. ඒක කාලයක් දාලා පුරුදු වුණාට පස්සේ උන් තේරෙයි ඒ හැම හුඟක් රතු පාට වෙනවා සහ කැහිල්ලක් එනවා. ඒක ටිකක් වේදනාකාරී. and ඒකට හේතුව බොහෝ දුරට ඒ gums silicon base. හැබැයි silicon additives 100% pure silicon නෙවෙයි. ඒ additives තියෙන සිලිකන් ජාති. ඉතින් අර ඒ හින්දා යම් ප්‍රමාණයකට හැමත අහිත කරයි. දැන් ඔයගොල්ලෝ සිලිකන් මේ ගත්තොත් ටියුබ් එකක් ඒකේ ආරම්භ බලන්න ඒකේ තියෙනවා හැමත දාන්න එපා කියලා. ඉතින් අර ගම් එක සිලිකන් වලින් හදපු හින්දා ඒක ඇත්තටම අහිත කරයි. හොඳම ජාති වුණත් අල්ට්‍රාහෝල් වගේ පිටරටින් ගන්න පුළුවන් ජාති සිලිකන් බේස්ඩ්. ඉතින් දැන් විග්ගයක් පාවිච්චි කරනවා නම් අලවන්න නැතුව මේ සවිකරණ ක්‍රමයක් තියෙනවද? ඇත්තෙම ඔව්. ඒක අලවන්න ඕනේ නැහැ. සමහර අය ක්ලිප් දානවා. හැබැයි ක්ලිප් නම් අහිත කරයි. මොකද ක්ලිප් එක සම්බන්ධ වෙන තැන කෙස් ඇදෙනවා. ඊට පස්සේ ට්‍රැක්ෂන් ඇලෝපේෂියා කියලා දෙයක් හැදලා කාසෙක් හැදෙට ඒ ක්ලිප් එක දාපු තැන කෙස් යනවා කාලයක් ගියාම. ඉතින් ඊට පස්සේ ඒ ක්ලිප් එකේ තැන මාරු කරන්න. ඉතින් ඊට වැඩිය හොඳ ක්‍රමයක් තියෙනවා. hair එකට ඒක බොන්ඩ් කරනවා. හැබැයි ගම් නැතුව. ඉතින් ඒක කරත හැකි. ඒක සමහර පිටට ආයතන වල කරනවා. එතකොට වෙන්නේ දැන් ගම් එක ගහවම වටේටම ගාන්න ඕනේ. එතකොට වතුර පිට වෙන්නේ නැහැ. කැහිල්ලක් ආවොත් කහන්න බෑ. ඉතින් ඒ වගේ ගැටලු තියෙනවා ගලවන්න බෑ රැයට. දැන් මේක බොන්ඩ් කරාම වෙන්නේ එකකින් අර නානකොට වතුර පිට වෙනවා. දාඩිය පිට වෙනවා. ඉතින් ඇත්තටම ඒක තමයි හොඳම ක්‍රමය. හැබැයි ගම් නැතුව බොන්ඩ් කරන්න ඕන. අන්න ඒකයි. ඉතින් අර ඒ වගේ තාක්ෂණික තමයි කරන්න ඕන. දැන් අපේ ආයතනයේ තියෙනවා ඒ සිස්ටම් එක. ඉතින් ඒ සිස්ටම් එකකින් කරත හැකි අවශ්‍යයට. දැන් කෙස් අඩුවක් තියෙනවා නම් කළ යුත්තේ ඇත්තටම මේ తాවකාලික විසඳුමක් නෙවෙයි. ඒ කියන්නේ රිප්ලේස්මන්ට් නෙවෙයි. hair transplant තමයි කළ යුත්තේ. ඒකත් අපි කරනවා. ඉතින් ඒක තමයි අපේ විශේෂත්වය. කෙස් යන එකත් නවත්තන්න පුළුවන් Finasteride 0.25 ද්‍රාවණයෙන්. ඉතින් උපදේශ ඕන නම් අමතන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්